අයිබෝන් කියලා පිළිගන්නවා අදත් Klassicom YouTube channel එකට. අද මම ඔයාලට ගෙලක් තියෙනවා. ඔයාලට ගොඩාක් වැදගත් වෙන ඒ වගේම සුපිරිම වීඩියෝ එකක්. අපි බලමු වැඩි කතා නැතුව ගිහිල්ලා මොකද්ද වීඩියෝ එක කියලා. අද මම ඔයාලට ගෙනත් තියෙන්නේ Lightroom නැත්තම් කියන්නේ කලර්ස් හදන්න සුපිරිම software එකක් තමයි Lightroom කියන්නේ Adobe ලගේ. Adobe ලගේ මේ software එකට preset 100ක් තියෙනවා. තව තියෙනවා preset මම අද ඔයාලට master කියන්නේ top 100 collection එකක් free දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ ඔක්කොම ටික ඔයාගේ කැමරා රෝ Photoshop එකේ අලුත් version එකේ කැමරා රෝ එකටත් වැඩ කියන එක මම අනිවාර්යයෙන්ම කියන්න ඕන. තව දෙයක් මතක් කරන්න ඕන ඉස්සර වගේ Lightroom එකට preset දාද්දි ගොඩාක් දේවල් දගලන්න ඕන නැහැ. අත්‍තරම ලේසි මේ preset set එක දාන්න. මම ඔයාලට කියලා දෙන්න කොහොමද දාන්නේ මොනවද preset එක කියලා ඔක්කොම සරලව මම ඔයාලට කියලා දෙන්න යන්නේ. හරි. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් මේ photos ටිකට අපි හත් ළඟ තියෙන preset ටිකක් දාලා කොයි වගේ preset ටිකක්ද preset 100ක් තියෙනවා. ඔයාලේ 100 කොහමද දාගන්නේ ඔක්කොම ටික මම අද ඔයාලට ලේසියෙන්ම කියලා දෙන්න. හරි. අපිට මෙහෙමයි කරන්න තියෙන්නේ. ඉස්සෙල්ලාම ඔයා Lightroom එකට ෆොටෝ එකක් මාකර අප්ලෝඩ් කරගෙන ඔයාලට තියෙන preset ටික මේ ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්ත පස්සේ මම ඔයාලට link එකක් දාලා තියෙනවා. ඒ link එකට ගිහිල්ලා මේ preset pack එක ඩවුන්ලෝඩ් කරගත්තම මේ වගේ exe file එක මම ඔයාලට හැමදාම වගේ rar file ම නෙවෙයි දෙන්නේ. rar file එකේ exe mode එක. හරිද? මොකද ඒක ලේසි. ඔයාලට ඒතර data damage වෙන ප්‍රමාණයත් අඩුයි. virus attack කරන්නෙත් නැහැ. හරිද? ඒක නිසා ඔයාලට තියෙන්නේ මේ සපුරුදු පාඩේ මේ exe එක ඩබල් ක්ලික් කරාට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන extract කරගන්න. extract කරගන්නදී password එක සුපුරුදු පාඩේ මම පහත description එකේ link එකේ හරි නැත්නම් වීඩියෝ එකේ හරි දාලා තියෙනවා. ඔයාලට ලේසියෙන් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඕකේ කරගත්තම ඔයාලට පේන තේ මේකේ extract වුණා වැඩි ගාණක් නැහැ. MB පොඩි ගාණක setup එකක් තියෙන්නේ. ඔයාලට පේන තේ කිලෝබයිට් පුංචි ප්‍රමාණය මේක තියෙන software එක. හරි. ඔයාලට පේන තේ මෙතන මේ වගේ මේ තියෙන extract වෙච්ච file ටික කිලෝබයිට් 130යි පරිම බර වැඩි ලොකු MB ගානක් නැහැ. හැබැයි මේ කිලෝබයිට් 130 ඇතුළේ තියෙන වැඩ ටික නම් ඊටත් වඩා වැඩි. එහෙනම් guys මෙන්න මෙච්චරයි කරන්න තියෙන්නේ. ඔයාලට පේන ඇති මේ හැම RAR ෆයිල් එකක් ඇතුලේ මෙන්න මේ වගේ XMP ෆයිල් මන් දාලා තියෙනවා. එක එක විදිහට ඒ අදාළ විදිහට dark styles මේ වගේ වෙන වෙනම කැටගරි ගල movie styles ටිකක් තියෙනවා. ඒ වගේ වෙන වෙනම. හරි. ඔයාලට තියෙන මෙන්න මෙච්චරයි. Lightroom එකට ගියා. Lightroom එකට ගිහිල්ලා මම මෙතන මේ favorite කරන් ඉන්නේ ගොඩක්ම ඒ photos ටික තමයි. කියන්නේ මම දාලා තියෙන ටික. මම සාමාන්‍යයෙන් ෆොටෝ එකක් ගත්තට පස්සේ හරි අපිට ඊට පස්සේ මෙතන පේන ඇති අර preset කියලා එකක් guys. Lightroom වල developer කියන අපි edit කරන්න ඔක්කොම ටික මේ develop mode එකට ගියාට පස්සේ මේ side එකේ මේ කියන වාගේ වම් පැත්තේ ඔයාලට පේන ඇති preset panel එක. මේ ටිකේ මෙන්න මෙතන preset කියලා එකක් තියෙනවා. මේ preset වලට ගියාම පේන ඇති ඔයාලට guys මේකේ තියෙනවා මේ දැන්ට මම දාගෙන ඉන්නේ මේ ගොඩක් දේවල්. මේ preset ටික මේ ඔක්කොම මේ තියෙන මම දාගත්ත ඒවා තියෙන්නේ. හරි. ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන preset වල මේ plus කියන තැන preset එක ගාව plus කියලා එකක් තියෙනවා. මේ plus එකට යන්න. plus එකට ගියාම import preset කියලා එකක් තියෙනවා. මෙන්න මේ import preset කියන එකට ගිහිල්ලා ඔයාගේ දැන්ට ඒ කියන්නේ ඔයා download කරගත්ත preset ටික තියෙන්නේ. දැන් මම desktop එකේ මේ LL කියන folder එකේ තමයි මම ඔයාලට දීපු extract කරපු file ටික තියෙන්නේ. හරි. මෙන්න මේ RAR file ටික ඔයාලට තියෙන්නේ ඉස්සෙල්ලාම ගියා dark style එකට ගිහිල්ලා dark style එක එහෙම double click කරන්න. double click කරලා import දුන්නට පස්සේ guys මම ඔයාලට පෙන්නන්න dark style එකේ හරි මම ඔයාලට දීලා තියෙන dark style එක number 1 මෙන්න මේ තියෙන dark style එකේ number 1 set එක. හරි. ඔයාලට පේනවා ඇති මේ තියෙන dark style එකේ number 1 set එක. ඔයාලට මෙතනින් මෙහෙමයි. මේ හැම ෆොටෝ එකකට හැම preset එකක්ම set වෙන්නේ නැහැ. ඒක නිසා ඔයාලා මේ දීපු මං දීලා තියෙන සෙට් එක ගොඩාක්ම සාමාන්‍ය දැන්ට යන
ටොප්ම ලෙවල් එකේ තියෙන ප්‍රීසෙට් සෙට් එක. මොකද සාමාන්‍ය වෙඩින් ෆොටෝග්‍රැෆර් කෙනෙක්ට සාමාන්‍ය කන්ටෙන්ට් එඩිටර් කෙනෙක්ට ගොඩාක් දේවල් වලට මොඩල් කෙනෙක් මොඩල් එඩිටින් එඩිටින් වලට ඔයාගේ නැත්තම් ලයිෆ් ස්ටයිල්ස් නොර්මල් ගහන ෆොටෝස් වලට දාන්න මේ ප්‍රීසෙට් ටික මම දීලා තියෙන ප්‍රීසෙට් 100 ඇතුලේ ඔයාලට නියම වැඩ ටිකක් ගන්න පුළුවන් guys. අන්න ඒක මම අනිවාර්යෙන් මතක් කරන්න ඕන. ප්‍රීසෙට් ගොඩක් තියෙනවා. මම ඉස්සරහ බලාපොරොත්තු වෙනවා තව ප්‍රීසෙට් ඔයාලට දෙන්න. මෙතන මම දැන්ට ප්‍රීසෙට් 100ක් ඔයාලට දීලා තියෙනවා. මේකෙන් මේ ඩාර්ක් ස්ටයිල් එක මම දැන්ට පෙන්නන්න. හරි. මෙතන ඩාර්ක් ස්ටයිල් එක ඔයාලට පේනවාද මම මෙහෙ පල්ලෙහාට ගනිද්දි මේ වෙනස් වෙනවා. හරි. මෙහෙම දාගත්තට පස්සේ guys ඔයාට ඊට පස්සේ ඔයා හිතමු දැන් මේකට මේ ස්ටයිල් එකේ පොඩි වෙනස්කම් ටිකක් කරගන්න තියෙනවා කියලා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන එහා පැත්තෙම edit bar එක තියෙනවා. එතනම අපේ දකුණු පැත්තෙම edit bar එක තියෙනවා. ඔයාලට පේනද මේ edit bar එකේ මේ ඔක්කොම ටික හැදිලා තියෙන්නේ. ඔයාලට තියෙන්නේ මේ edit bar එකේ අපිට on photo එකට දාලව තා ටිකක් ඔයාලට වෙනස් කරගන්න ඕන නම් වෙනස් කරගන්න. ඔයාලා මම කියන්න ඕන 2000 photo Lightroom 2020 අලුත් version එක classic එක ඒ වගේම Photoshop 2021 Lightroom 2021 මේ දෙකේ තමයි මේ දීලා දෙන preset bestම performance තියෙන්නේ. මොකද මේකේ තියෙන කියන්නේ performance කියන්නේ Lightroom එකේ system එක ඒකේ තියෙන point ගණන් ඒවට හරියන්න තමයි මම දැන්ට අද දීලා තියෙන ටික දීලා තියෙන්නේ. නැත්තම් ඔයාට Photoshop raw වැඩ කරන ඕනම Photoshop එකට දාන්න පුළුවන්. ඒ වගේම guys Lightroom උත් ඕනම එකකට දාගන්න පුළුවන්. හැබැයි මම කියන්න ඕන අනිවාර්යෙන් ඔයා මේ preset එකම Lightroom හිතමු පරණ එක දැම්ම කියලා. හැබැයි මේ colors නන්න නෙවෙයි එන්නේ. ඒක මම අනිවාර්යයෙන්ම මතක කරගන්න නැත්නම් ඔයාලා කියයි මම මෙතන පෙන්නලා දෙන්න එක කලර් එකක් ඒ මේ මම දැම්මට පස්සේ තව කලර් එකක් ආවේ. එහෙම වෙන්නේ නැහැ. Lightroom 21 කියන අලුත්ම මොඩ් එකේ කියන්නේ අලුත්මින්ම රිලීස් කරපු 2021 version එකේ නම් ඔයා පාවිච්චි කරන්නේ 100%ක්ම මම දීලා තියෙන preset වල colors 100%ක්ම same. නැත්තම් ඔයාලා ඊට down එක දැම්මොතින් අනිවාර්යයෙන් මේ colors වල පොඩි වෙනසක් වෙනවා. ඒ වගේම තමයි Photoshop වල. තව දෙයක් මතක් කරන්න ඕන. ඔයාලගේ තියෙන Photoshop 2021 නම් Lightroom 2021 නම් ඔයා මෙතෙන්ට ගිහිල්ලා මේ preset ඔක්කොම මෙතෙන්ට import කරගත්ත ගමන්ම ඔටෝම ඔයාගේ Photoshop වල camera raw option එකේ preset pack එකට මේ ඔක්කොම ටික ඔටෝම add වෙනවා import වෙනවා. ආයෙත් ඔයාට මේ ටික ගෙනහිල්ලා ආයෙත් එතෙන්ට දාන්න ඕන නැහැ. අන්න ඒක තමයි තව වාසිය. හරි. මම ඔයාලට දැන් පෙන්නන්නම් තව setup එකක් දාලා මේ තියෙන එකකට දාපු එක මම මෙතන favorite කරගෙන තියෙනවා. මේ favorite කරපු set එකම ඔයාලා මතක් කරගන්න ඕන එතන තියෙනවා. ඔයාලා පේනවා ඇති. දැන් මම මෙතන මේක දාගත්තා. ඇත්තනම් මාර ලේසි. මොකද ඔයාගේ edit එක ඇත්තනම් තව මෙතනින් මෙහා පැත්තෙන් edit කරන්න දෙයක් නැහැ. මොකද මෙතන finish up එක මාර විදියටම එනවා. ඔයාලා මම පෙන්නන්නම් after before දාලා පෙන්නන්නම්. හරි. මෙතන පේනවා ඇති. දැන් ඔයාලා මේ තියෙන details ඔක්කොම ටික මේ විදිහටම nice ගින්දර වගේම තියෙනවා guys. ඔයාලා පේනවා ඇති. මාර කලර් එකක් තියෙන්නේ. before after ඔයාලා පේනවා ඇති. මම ඒ වගේම තව ෆොටෝ එකකට දාලා පෙන්නන්නම් ඔයාලා. ඔයාලා පේනද මේ පැත්තෙන් edit වෙද්දි මේ colors කොහොමද මේ වෙන්නේ කියන එක. හරි. පේනවනේ. මේ පැත්තේ බාදී කොච්චර editable එකක් තියෙනවද කියන එක. ඒ වගේ දැන් මේ තියෙන්නේ මේ මම්ම ගහපු ෆොටෝ එකක් raw ෆොටෝ එකක් තියෙන්නේ. මම මේකට දාලා පෙන්නන්න වාට එක. හරි. මෙති. ඒ වගේ ඔයාට මේ ඕන එකක් මෙතන තියෙන ඕන එකක් ඔයාට ඕන විදිහට හදන්න පුළුවන්. ඔයාට දැන් මෙතන ඔයාලා හිතමු මේ ලයිටින් එක කියලා. මේ ලයිටින් එකට අමතරව ඔයාට මේ edit මේ පැත්තෙන් අපිට ආවේ වෙනස් කලර් එකක් වුණාට ඔයාට මේකේ edit එකේදී guys තව ටිකක් colors හදලා ඔයාට තව මේකේ වැඩ ගන්න පුළුවන්. මේ සෙට් එක උනාට ඔයාලට මීට වඩා මේකෙන් තව වැඩ ගන්න පුළුවන්. මොකද අපි මම මෙතන කරන්නේ ඔයාලට මේ කලර් සෙට් එක හදලා දෙන එකනේ. මම මගේ choice එකට කලර් සෙට් එක හදනවා. ඒත් ඔයාලගේ choice එක මීට වඩා වෙනස් වෙන්න පුළුවන්. මේ කලර් එක උනාට ඔයාලට මීට වඩා තව මේක මෙහාට එහාට කරගන්න ඕන. එතකොට ඔයාලට ගන්න තියෙන්නේ මේ පැත්ත edit එකට ගියා. හරිම ලේසි. edit එකට ගිහිල්ලා ඔයාට ඕන ගන්න දැන් මෙයා මට white කරගන්න ඕන තා ටික. ඉතින් edit කරගත්ත කාට. මේක තව green එක down කරගන්නවා dark කරගන්න ඕන. මේ ඔක්කොම ඉතින් හදා ගන්න පුළුවන්. දැන් මෙතන අපි තව ෆොටෝ එකක් ගමු. අපි දැන් මොකක් කරේ මේ වගේ නිල් පාට එනවනේ. හරිම ලේසි. ඇත්තටම ගොඩක්ම ලේසි. මොකද
2021කට මේ සෙට් එකම හදලා තියෙන්නේ 2021 අනිත් එක 2021 අපි හිතනවට වඩා පට්ට AI ඉලෙක්ට්‍රොනික්ස් එකක් තියෙනවා. මොකද අපිට ඕන කලර්ස් මාර ස්මූත්ලි අපිට ගන්න පුළුවන්. අර පට්ටම ලේසි. පේන ඇති මාර මේ අතර මාර ලස්සනයි. පට්ට කලර්ස් ටිකක් තියෙනවා. දැන් මම මෙතන තා ෆොටෝ එකක් කරගන්න. මේකට අපිට ඔයාලට මේ වගේ ඩාර්ක් මූඩ් එක ගන්න. පේනවනේ. ඇත්තට මාර ලස්සනයි. මම ඔයාලට දීලා තියෙන ප්‍රීසෙට් 100ක් දීලා තියෙනවා. හැබැයි 100 මෙතන නැහැ. 100 තියෙනවා. 100 තව මීට වඩා ලස්සන දේවල් ඒවා තියෙනවා. මම මෙතන මේ බොහොම ටිකයි. මම ගොඩක් කැමැතිම ටිකක් තමයි මෙතන මම සිලෙක්ට් කරන් ඉන්නේ. ඔයාලට පේනවා ඇති. මේකෙන් අපිට අර හිතනවට වඩා ගඩක් ගන්න පුළුවන් ප්‍රීසෙට් සෙට් එකක්. මොකද ඔයා සාමාන්‍යයෙන් මේවා සල්ලි දීලා ගන්න එක ඉතින් ඔයාලට රුපියල් 3000ක 4000ක 5000ක විතර ප්‍රීසෙට් මෙතන තියෙනවා. හැබැයි මොකද මේ ඔක්කොම টপ ලෙවල් එකේ ප්‍රීසෙට් මේ ඔක්කොම টপ ලෙවල් ඒක නිසා මේ ප්‍රීසෙට් වල ප්‍රයිස් එක නම් පොඩ්ඩක් වැඩි. ඔයාලට පේනවා ඇති. මෙතන එඩිට් එකේදී ඔයාලට මේ පැත්ත after before කොහොමද කියන එක ඔයාලට පේනවා ඇති. කොච්චර මේකක් තියෙනවද මේකේ ඩීටේල් ගතිය මේ කලර්ස් පැත්ත මේ හැමදේම පට්ටම ක්ලියර් පට්ටම විදියට එනවා. ඔයාලට පේනවා ඇති මේ පැත්තේ එඩිට් එක. දැන් මෙතන තපලා ෆොටෝ එකට දාලා බලමුකෝ. හරි මෙන්න මේක දාමු. මේක දාලා අපිට ඕන ගන්නට මෙතනින් එඩිට් එක ගන්න තියෙන guys. මා දෙයන්නේ. ඔයාලට තියෙන්නේ මෙතනින් අපිට අතනින් දාපු මේවකම මෙතනින් තා පොඩ්ඩක් වෙනස් කරලා අනිත් පැත්තට තා චූට්ටක් අලප් කරගන්න. ලේසි. ඔයාලා මතක දැන් මම කියන්න ප්‍රීසෙට් වලට ගියා. ප්‍රීසෙට් වල ගිහලා ප්ලස් එකේ ඉම්පෝට් ප්‍රීසෙට් වලට යන්න තියෙන guys. ඉම්පෝට් ප්‍රීසෙට් යනවාසේ ඔයාගේ ඩවුන්ලෝඩ් කරගත්ත ලොකේෂන් එකට යන්න ගිහිල්ලා ඔයාලා තියෙන මෙතන RAR ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් කරන්න ඕනේ. අර පළවෙනි RAR ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් කරාම මේ ඔක්කොම එක්ස්ට්‍රැක්ට් වෙනවනේ වෙනම RAR ෆයිල් ටික. ඒ RAR ෆයිල් ටික තියෙන තැනට ගියා. ඔයාලා තියෙන්නේ මෙතන ක්ලික් කරලා ඉම්පෝට් කරන්න. එච්චරයි. එහෙමත් නැත්නම් ඔයාලා guys මෙන්න මෙහෙම කරන්න පුළුවන්. මේ දැන් ආයෙත් මෙන්න මේක කියලා මේක මම එක්ස්ට්‍රැක්ට් කරගන්නවා. ඒක එක්ස්ට්‍රැක්ට් කරගෙන හරි ඊට පස්සේ මෙතන තියෙනවනේ මේ සෙට් එක. ඔයාලා දැන් මේ ෆයිල් එක කොපියක් ගන්න. කොපියක් අරගෙන ඔයා යන 100කට. ඔයාගේ කම්පියුටර් එකට ගිහිල්ලා ඔයාගේ මෙතන ડોකියුමන්ට් වලට යන්න. ડોකියුමන්ට් වලට ගිහිල්ලා යන්නත් පුළුවන්. ඔයාලා ඊට ලේසි මෙන්න මෙහෙම කරන්න. 100කට ගිහිල්ලා 100 එකේ මෙන්න මේ යූසර් කියන එකේ ඔයාගේ PC name එකට අදාළ පාත් එකට යන්න. ඒකට ගියාම ඔයාලා මෙන්න මේ ෆයිල් ටික පෙන්නනවා. හැබැයි මෙතන app data කියලා ෆයිල් එකක් නැහැ. ඒක මොකද විසිබල් වෙලා තියෙන්නේ. hide දාලානේ තියෙන්නේ. ඔයාලා තියෙන්නේ මෙතන view වලට ගිහලා hide tick එකෙන් hide එක අයින් කරලා මෙන්න මේ app data කියන ෆයිල් එකට යන්න. එතෙන්ට ගියාම ඔයාලට පේන්නේ roaming කියලා ෆයිල් එකක් තියෙනවනේ. මේ roaming ෆයිල් එකට ගිහිල්ලා Adobe කියලා ෆයිල් එකක්. මේ Adobe වලට යන්න. Adobe වලට ගියාට පස්සේ මෙතන යට තියෙනවා common කියලා ෆයිල් එකක් ඔයාලට පේන්නම ඇති. මෙන්න මේ common කියන එකට replace කරගන්න. නැත්තම් ඔයාලට තියෙන්නේ ඔයා Photoshop අලුත් version එක නම් වැඩ කරන්නේ 2021 2022 වගේ නම් ඔයාලට තියෙන්නේ මෙන්න මේ 2022 කියන පාත් එකට ගිහිල්ලා මේකේ මෙන්න මේ preset කියන එක ඇතුළට paste කරාට පස්සේ එච්චරයි. මේක paste කරාට පස්සේ ඔයාට camera raw වල මේ ඔක්කොම ටික පෙන්නනවා. හරිම lazy guys වැඩි දෙයක් නැහැ. ඔයාලට තියෙන්නේ මෙතෙන්ද ගිහිල්ලා. ඒ වගේම තව දෙයක් ඔයාලට මම අමතර දෙයක් කියන්නම්. ඔයා action download කරනවා නම් මේ වගේ එක brush items ඔක්කොම ටික මෙතනට දැම්මත් ඔයාලට brush items නම් මෙතෙන්ට ගිහලා මේක කරගන්න පුළුවන්. හරි. එතකොට ඔච්චර කාරණා. ඔයාලට ගොඩක්ම ලේසි guys. අර විදිහට කෙලින්ම Lightroom ගියා. plus එකට ගියා import preset ඔයාගේ path එක තේරුවා. path එකේ මෙන්න මේ ඩබල් ක්ලික් මේක එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕනේ. එතකොට මෙතනින් ඉම්පෝට් කරගන්නට ඔයාලට මේ RAR ෆයිල් එක කෙලින්ම ඩබල් ක්ලික් කරා ඉම්පෝට් කරා. ඉම්පෝට් කරපු ගමන් ඔයාලට පේන ඇති මෙන්න මේ වගේ ඉම්පෝට් වෙනවා. හරි. මම දැන් මෙතන already import. ඒ කියන්නේ මගේ එක මම ඊට කලින් මේක දාගෙන ඉඳිනවනේ. ඒක නිසා එයා කියනවා මගේ එකේ දැන්ට මේක තියෙනවා. ඔයාලට මම ආයි පෙන්නන්නම්. මෙතන ප්ලස් එකට ගිහිල්ලා import ගිහිල්ලා movie style එක දාමු. movie style එකට ගියා. ක්ලික් කරා import කරා. මෙතන import වෙද්දී මෙතන මෙයාලා කියන්නේ all time was already important. කියන්නේ මගේ එකේ දැන්ටත් මේක තියෙනවා. ඒක නිසා මේක දාන්න ඕනේ නැහැ කියන එක. ඔයාලගේ එහෙම වැටෙන්නේ නැහැ. ඔයාලා කෙලින්ම මේක import වුණාට පස්සේ
මෙතන මේ විදිහට preset ටික ඔක්කොම පෙන්නනවා. මේ තියෙනවා import කරගත්ත preset ටික guys. එහෙනම් හැමෝටම සුබ දවසක් කියන ගාම මතක් කරන්න ඕන මගේ channel එක subscribe කරලා නැත්නම් ආත bell icon එක click කරන ගමන්ම subscribe button එකත් ඔබාගෙන යන්න. මොකද මේ වගේ ලස්සන වීඩියෝ ඔයාලට වැදගත් කියලා හිතන වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න ඕන නම් bell icon එක click කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලා ළඟට ගෙන්න ගන්න. එහෙනම් හැමෝටම සුබම සුබ දවසක්.